මෙම වැඩසටහන ඔබ වෙත ගෙන එන්නේ. සුන්දරත්වය ලස්සන ගැන නීරෝගී කම ගැන කතා බහ කරද්දි අපි කොහොමද ඩ්‍රීම් රෝන් අමතක කරන්නේ. ඉතින් අද දවසේදීත් ඩ්‍රීම් රෝන් පිළිබඳ ඔබව දැනුවත් කරන්නට උදෑසනම අපත් සමග එකතු වෙනවා ප්‍රවීණ සහ ජ්‍යෙෂ්ඨ රූපලාවන්‍ය ශිල්පී ආචාර්ය ප්‍රේමසිරි හේවා වසම් මහතා. අයිබෝන් සුබදැසනක් ඔබට. අයිබෝන් සුබදැසනක්. සුබදැසනක් ප්‍රේමසිරි මහත්මයා. දැන් බහුතරයක් සමාජයේ මේ වර්තමාන ලෝකයේ බොහෝ දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් බවට පත් වෙලා තියෙනවා මේ දහඩිය දුගඳ. අපි කතා බහ කරොත් විශේෂයෙන්ම සමහරක් වෙලාවට වෙළඳපොලේ බොහෝ නිෂ්පාදන තියෙනවා. හරිහම නිෂ්පාදනයක් කෙනෙක්ට අත ගැටෙන්නට බැරි වෙන්නට පුළුවන්. නැත්නම් අපි කතා බහ කරොත් කාන්තා පිරිමි ભેදයක් නැතුව මේ තහඩියේ දුගඳ කියන දේ බොහෝ දෙනෙක්ට මම හිතන්නේ මානසික ගැටලුවක් බවට බොහෝ වෙලාවට පත් වෙලා තියෙනවා. ඇයි මේ තහඩියේ දුගඳ හමන්නේ? සාමාන්‍යයෙන් ඒකට මොකද්ද හේතුව? ඔව් ඇත්තටම ශානේ අපි ඉස්සෙල්ලා ඒක තමයි කතා කරන්න ඕනේ. මොකද තහඩිය දානවා කියන එක අනිවාර්යෙන් දැමිය යුතුයි. හැම පුද්ගලයෙකුටම දාන්න අවශ්‍ය නැහැ. මොකද ශ්වේත ග්‍රන්ථි කියලා තියෙන අපේ ශරීරයේ ඒ ග්‍රන්ථි වලින් දහඩිය තමයි පිට කරන්නේ. දහඩිය පිට කරනවා කියලා කියන්නේ අපේ ඇඟේ තියෙන අනවශ්‍ය දේවල් පිටත් කරලා ඉවත් කරනවා. එතකොට දහඩියේ ගඳ එන්නේ ඇයි? මෙන්න ඒ තමයි වැදගත්ම දේ තමයි. ඒකට ප්‍රධාන හේතු කාරණා කිහිපයක් තියෙනවා. පළවෙනි එක තමයි අපිරිසිදුකම. ඒක කියන්නේ නිතරම ඇඟපත සෝදන්නේ නැතිකම. ඒකම තමයි මේ දහඩියේ පිටවෙන ස්ථානවල තෙතගතිය වැඩි වීම නිසා බැක්ටීරියා ආසාදන ඒවා තැම්පත් වෙනවා. ඒ තැම්පත් වීම තුලින් ඡාන්දි තමයි මේ ගඳ දුර්ගන්ධය ඇති වෙන්නේ. ඉතින් මං හිතනවා සමහර අයකට ඒ අපිරිසිදුකමත් එක්ක බැක්ටීරියා ආසාදන තැම්පත් වීම අධික ලෙස සිදුවීම නිසා මම හිතන්නේ මේ දුර්ගන්ධය ඇති වෙනවා. ඉතින් මං හිතනවා මේක කාන්තාවන්ට පමණක් නෙවෙයි පිරිමින්ට පමණක් නෙවෙයි දෙගොල්ලන්ටම හැම කෙනෙකුටම තියෙන ප්‍රශ්නයක් තමයි මේ අධික දහඩිය දැමීම හා අධික ලෙස දහඩිය දුර්ගන්ධය ඇතිවීම. ඉතින් ඒ නිසා අපි මොනවද කළ යුත්තේ, මොනවද ඒකට පිළියම් තියෙන්න ඕනේ කියන එක අපි එකින් එක දැනගන්න අවශ්‍ය නැහැ කියලා මම විශ්වාස කරනවා. ඉතින් මං හිතනවා අදින් පස්සේ ඉතින් කාටවත් දාඩිය දුර්ගන්ධයක් ඇති වෙන්නේ නැහැ. ඉතාමත්ම සුන්දරවත් භාවයකින් තමන් ගාව ඉතාමත්ම ලස්සනට සුන්දරව ඉන්න පුළුවන් කාන්තාව. මේක තරුණ තරුණයන් පමණක් විතරක් නෙමෙයි, වැඩිහිටියන්ටත් මේක වැදගත් වෙනවා. ඒ නිසා අපි හැමෝටම ලංකාවේ ලෝකේ ජීවත් වෙන හැම කෙනෙකුටම තමන්ගේ දහඩිය දුර්ගන්ධයෙන් තොරව ජීවත් වෙන්න තියෙනවා නම් ඒක තමයි අපි සබහා දහම විදිහට ලබා ගන්න තියෙන උතුම්ම දේ කියලා මම විශ්වාස කරන ශානේ. ඔව් මම හිතන්නේ දැන් බොහෝ දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් බවට ඒ ප්‍රශ්නේ ඒ විදිහට ප්‍රේමසිරි මහත්මයා හැම කෙනෙක්ටම තියෙදි විශේෂයෙන්ම මේ වයස් ભેදිකුත් නැහැ. බොහෝ දෙනෙක්ට තියෙන ප්‍රශ්නේ පාසල් යන දරුවන්ට දර ඔබතුමන් කිව්වා වගේ වයස් ભેදයක් නැතුව මේ මහලු ඒ වගේ මේ මැදිවියේ පස් වෙන ඕන කෙනෙක්ට තියෙන ගැටලුවක් බවට පත් වෙලා තිනවා. ගොඩ දෙනෙක් චකිතකින් ඉන්නට පුළුවන්. මට සමාජයට යන්න බෑ, මට කාටවත් මූණ දෙන්න බෑ. සමහරක් අපි කතා බහ කරොත් මේ රැකියා ස්ථානයකදී පවා අසරණ වෙන්නට පුළුවන්. මගේ දහඩියේ දුර්ගන්ධය නිසා කෙනෙක් අපහසුතාවයට පත් වේද, අනේ මට ලැජ්ජයි තැනකට යන්න, මේ වගේ ප්‍රශ්න ගැටලු. අපි කොහොමද මේ දුර්ගන්ධය පාලනය කරගන්නේ? ඔව් ඇත්තටම සමාජයට යන බොහෝ දෙනෙක් දුර්ගන්ධය තියෙන අය මේ අත මෙහෙම තද කරගෙන ඉන්නේ. ගොඩක් දෙනෙක් ඒක දැක්ක ගමන් කියන්න පුළුවන් මෙයා මේ අත් දෙක තද කරගෙන ඉන්නේ දහඩියේ දුර්ගන්ධය නිසා කියන එක. ඒ වගේම බස් එකේ යන්න බෑ, අත උස්සගෙන යන්න බෑ. සමහර කෙනෙක් මේ හරිය කහපාට වෙලා තියෙන්නේ. ඒ ඒ ඒ තරම් මේ අපිරිසිදු භාවයක් ඇති වෙනා දුර්ගන්ධය වැඩි වීම නිසා. ඒ වගේම සමහර අයකට පෙන්ෂන් එකකට යන්න බෑ. ඒවලට කාර්යාලයකට යන්න බෑ. ඒ නිසා මං හිතන්නේ මේකෙන් මානසික ආතතිය කියන එක බොහෝ දෙනෙකුට තියෙනවා. ඉතින් මං හිතනවා මේ මානසික ආතතිය නිසා අපිට මේ දහඩිය දුර්ගන්ධය ඇතිවීම වළක්වා ගැනීමක් කරන්න බෑ. දහඩිය කියන එක දාන්න ඕන. දහඩිය දැම්ම නැත්නම් ඒ සමේ ප්‍රතික්‍රියාවක් සිද්ධ වෙන්නේ නැහැ. දහඩිය දාන්න ඕන. නමුත් අපි දැනගන්න ඕන දහඩියවල දුර්ගන්ධය නැති වෙන්න අපි මොනවද කළ යුත්තේ කියන එක. මේක එකින් එකට අපි දැනගන්න අවශ්‍ය වෙනවා. මේ පළවෙනි දේ තමයි හොඳට වතුර බොන්න අවශ්‍ය වෙනවා. ඒ කියන්නේ Taman දෛනික ජීවිතයේදී අපි කියනවා අඩුම ගානේ වතුර ලීටර් 4ක්වත් බොන්න කියලා. කවුද බොන්නේ? ඒක තමයි පළවෙනි ප්‍රශ්නේ තියෙන්නේ. මේ දහඩිය පිට කරනත් එක වතුර ලීටර 4ක්වත් දවසකට බොන්න පුළුවන් නම් ඒක තමයි ලොකුම දේ. අද අපි කියනවා විශේෂයෙන් කාන්තාව වතුර බෝතලයක් අරගෙන රැකියාවට යනවා, ආපහු එනකොට ඒ වතුර බෝතල එහෙමම අරගෙනත් යනවා. ඉතින් මම දන්නේ බොනවද කියන එක. ඉතින් මම හොඳටම අත්දැකීම් දන්නවා. මොකද මම ක්ලාස් වල උගන්වන නිසා මම දන්නවා ළමයි වතුර බෝතල අරගෙන ක්ලාස් එක කරනකොට වතුර බෝතල ආපහු අරගෙන. එහෙම නෙමෙයි, වතුර ටික බොන්න ඕන, හොඳට ඒක මතක තියාගන්න. ඒක තමයි පළවෙනි දේ.
ඊළඟට තමයි අපි දන්නවා කාන්තා පිරිමි බේදයකින් තොරව විශේෂයෙන් මේ දහඩිය ගඳ එන්නේ මේ අත්යට කිහිලි ප්‍රදේශවලින්. එහෙනම් මේ ප්‍රදේශය හොඳට සුද්ධ කරන්න ඕන, පවිත්‍ර කරලා හොඳට තියාගන්න ඕන. එහෙනම් අපි මේ කිහිලි ප්‍රදේශය තුළ අනවශ්‍ය රෝම වැවෙනවා. මේක වැවෙන්න ඕන. මේක වැවෙනකොට තමයි ඒක ආරක්ෂා වෙන්නේ ශ්‍රේත ගන්තිය. නමුත් එතන පිරිසිදු නෑ සමහරුන්ගේ. කහ පාටර බැඳිලා තියෙනවා. ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. මොකද අපි මනාලිය හැඩ ගන්නකොට අපිට මේ දේවල් අත්දකින් ලබන්න සිද්ධ වෙනවා ශානි. ඉතින් ඒ නිසා ඉතින් මම කියනවා ඒව හොඳට පිරිසිදුව ඉවත් කරගන්න අවශ්‍ය වෙනවා. හැබැයි කවදාකවත් උදේ වරුවක ඒක කරන්න හොඳ නැහැ. හවස් කාලෙක තමයි කරන්න ඕනේ. ඒක ඉවත් කරලා අයින් කරනවා නම් ගෙදර මහත්තයා රැවුල කපන එකෙන් කරන්නත් එපා. ඒක කසන්න ගන්නවා. ඒ නිසා Tamanට වෙනම රේසරයක් තියාගන්න එක වඩා හොඳයි. එතකොට ඉවත් කරලා ඉවරලා උදේ කාලේ ඉවත් කළොත් මොකද වෙන්නේ? දහඩිය දාන එතකොට වැඩිනේ. එතකොට කසන්න ගන්නවා. අලු දාන්න යනවා. එතකොට වෙන ලෙඩක් හැදෙන්න පුළුවන් තමයි. රාත්‍රී කාලේ අපි දහඩිය දාන ප්‍රවණතාවය අඩුයි ටික. ඒ නිසා හවසට ඒක කළාම වඩා හොඳයි. ඊට පස්සේ උදේට අපි හොඳට ඇඟපත සෝදනවා. අපි හැම කෙනෙක්ම ඒක කරන අපේ ජීවිතේ හොඳ පුරුදු තියෙනවනේ. අපි උදේ නැගිට්ටාම ශානේ කට හොදලා දානවා. ඊළාට අපි දත් මදිනවා. වොෂ්රූම් එකට යනවා. මේ වගේ කොණ්ඩේ පීරනවා. මේ වගේ ජීවිතේ අපි හදාගත්ත හොඳ පුරුදු ටිකක් තියෙනවා. ඒ හොඳ පුරුද්දට අද ඉඳලා අලුතෙන් එක්කව කරගන්න මේ ඩියු රෝල් එකක් පාවිච්චි කරන එක. ඉතින් මම හිතනවා ඒක තමයි වැදගත්ම දේ. විශේෂයෙන් ඩ්‍රිම් රෝ ලංකා පෞද්ගලික සමාගම ඉතාමත්ම තාක්ෂණය උපයෝග කරගෙන මිනිස්සුරට හිතාමත්ම හිතදායි ලෙස තමයි මේ නිර්මාණය කරලා තියෙන්නේ. ඔබට පේනවා මේ වර්ණ ගොඩාරියක් තියෙනවා. හැබැයි මේ වර්ණයෙන් නිල් පාට තියෙන්නේ පිරිමි පාක්ෂය සඳහා. අනිත් හැම වර්ණයක්ම තියෙන කාන්තාවද කාන්තාවද වර්ණ 10ක් තියෙනවා. ඒ කියන්නේ සුන්දරත් භාවයේ 10ක් තියෙනවා. පිරිමියට තියෙන්නේ සුන්දරත් භාවයේ 2යි. ඉතින් ඒ නිසා මම හිතන්නේ ඒ කාන්තාවන් තමන් කැමති සුන්දරක් පාවිච්චි කරන්න පුළුවන්කමක් තියෙනවා. එතකොට මේ උදේට ඇඟපත සෝදලා ඔක්කොම කළා තෙත මාතු කළා වෙලා මේ අත්යට කිහිලි ප්‍රදේශේ අපි මේක පාවිච්චි කරමු. බලන්න පැය 24 පුරාම නැවුම් සුවඳක් තියෙනවා. ආයි පර්ෆියුම් එකක් මේකට පාවිච්චි කරන්න ඕනෙත් නැහැ. මොකද මේකේ පර්ෆියුනේ ඩියුල් කියන එක දෙකම අඩංගු වෙලා තියෙනවා. ඉතින් ඒ නිසා තමයි සුවඳත් භාවයක් තියෙනවා. ඉතින් ළඟින් මාරු වෙනකොට ටිකක් සුවඳත් භාවය වැඩි. ඉතින් බලන්න ඔය ගාලානේ. එතකොට තවත් විශේෂයි. විශේෂයි. ඔව්. අපි දැන් ඒ ගැන කතා බහ කරපු නිසා මේ ප්‍රේමසිරි මහත්මයා දැනගන්නට කැමති අපි ඩ්‍රීම් රෝන් ඩියෝ රෝල් ඔන් මොකක්ද මේ? අපි ඒ ගැනත් කතා බහ කරමු. ඔව් දැන් අපිට මේකේ දැන් අපි ගත්තොත් එහෙම මේක රෝල් ඔන් කියන්නේ මේකේ තියෙන උඩ නොබ් එකක් නේ. ඒක තමයි කැරගෙන්නේ නේ. ඒකෙන් තමයි ගෑවෙන්නේ. දැන් කරන්න තියෙන්නේ ගත්ත ඇඟ සේදුව ගන්න. එච්චර වෙන කරන්න කිසිම දෙයක් නැහැ. හරි? මේ ඇඟේ නෙමෙයි ගන්න ඕනේ. අත්යට ගන්න ඕනේ. ඒක හොඳට මතක තියාගන්න. මේ ගත්ත ගෑවා. එච්චරයි කරන්න තියෙන්නේ. හරි. නැවුම් සුමුදක් මටත් දැනෙනවා. ආ දැනෙනවා. ඒ පිරිමි ආයෙ සඳහා කාන්තාවන් සඳහා ඊට වඩා ගොල්ලෝ කුසුමක් තියෙනවා. ඉතින් ඒ නිසා හොඳට මතක තියාගන්න මේ ඩියු රෝල කියන්නේ එකයි මේකේ තියෙන පර්ෆියුම් එකයි ඩියු එකයි දෙකම එකට එකහු කරලා තියෙනවා. මේ එකහු කිරීම තුළින් තමයි මේ සුවඳවත් බව වැටෙන්නේ. හැබැයි මේක සමට අහිත කර දේවල් නෙමෙයි මේක අඩංගු වෙන්නේ. ඒකත් කියනවා. දැන් සමහර ඒවා තියෙනවා ගෑවට පස්සේ අත් කළු වෙන්න ගන්න. දැන් සමහරට වාහනත් ඉඳ තිර මගෙන් ඉස්සරහට මේ අත්තට කළු වෙනවද කියන එක. මම හිතන්නේ ඒක තමයි බොහෝ දෙනෙක්ට තියෙන ලොකුම බය. ඉතින් සමහර ඉස්සර කාලේ අපි ඩියුරෝල පාවිච්චි කරන්නේ සමහරට ඒක සුදු පාට වෙලා නිකන් ඇලිල වගේ තියෙනවා. මේ ඩ්‍රීම් රෝන් එකේ ඩියුරෝල එක එහෙම කවදාකද? මොකද මම පෞද්ගලිකව මම පාවිච්චි කරනවා ඒක. ඉතින් මම හිතනවා මම කවදාකවත් ඩ්‍රීම් රෝන් එකේ කිසිම නිෂ්පාදනයක් මම පාවිච්චි නොකර සමාජයට දෙන්නේ නැහැ. ඒ නිසා මගේ දෛනික ජීවිතේ මගේ හොඳ පුරුද්දක් තමයි මේ ඩ්‍රීම් රෝන් එකේ ඩියුරෝල එක පාවිච්චි කරන එක. ඉතින් මම හිතනවා මගේ දවසම හරි නැවුම් සුවඳක් තියෙනවා. මට පර්ෆියුම් එකක් වෙනම පාවිච්චි කරන්න ඕන කමක් නැහැ. ඒ පර්ෆියුම් එකේ සුවඳවත් භාවයත් මේකේ ඇති වෙනවා. ඉතින් මෙතෙන්දි දැන් මම වසර ගණනාවක් මේක පාවිච්චි කරනවා. කිසිම ආසාදනයක් කිසිම දෙයක් ඇති වෙලා නැහැ. ඒක තමයි වැදගත්ම දේ. ඒ නිසා තමයි සමාජයටත් මේ අපේ ලස්සන වෙන්න කැමති සුවඳවත් භාවය ඇති වෙන්න කැමති කාන්තා පිරිමි බේදයකින් තොරව හැමෝටම තමන්ගේ දහඩිය දුර්ගන්ධය නැති කරගන්න තියෙන එකම පිළියම තමයි ඇඟපත සෝදලා ඉවරලා හොඳට තෙත මාත්තු කරලා ඩියු රෝල් එකක් පාවිච්චි කරන එක. ඉතින් මම හිතනවා හරිම ලේසි. ඒ විතරක් නෙමෙයි ශානි. දැන් අපි ගත්තත් එහෙම මේ ලොකු එකක් ටිකක් ගාන වැඩි කියලා හිතනවනම් තමන්ට තියෙන මේ පොඩි එකක් ගන්න පුළුවන්කම තියෙනවා. මෙන්න මේ මිලෙත් තියෙන පොඩි වෙනසක් විදිහේ තමන්ගේ පොකට් එක සරලන විදිහට පෑ ගන්නනේ. නිකන් නාස්ති කරන්න ඕනේ. ඉතින් සාමාන්‍ය මේ පොඩි එකක් මාසයක් විතර පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේක මාස දෙකක් පාවිච්චි කරනවා වගේ මේක මාසයක් විතර පාවිච්චි කරන නිසා තමන්ගේ පොකට් එක සරල ලොකු මුදලක් වෙන්නෙත් නෑ මේක. ඉතින් මං හිතනවා තමන්ගේ රූප කොහරි ගෙනියන්නත් පහසුයි. ඔව් හෑන්ඩ් බෑග් එකේ දාන්න ලේසියි නේ. හැබැයි දාඩිය තියෙද්දි නම් ගන්න එපා. හෑන්ඩ් බෑග් එකේ ගිනිචරකම නැහැ. දාඩිය තියලා නම් ගන්න එපා. දාඩිය හොඳට සෝදලා හිටලා තමයි ගන්න ඕනේ. දවසට එක සැරයක් පාවිච්චි කරන්න නැති. වැඩි ඕනේ නැහැ.
පැය 24 මේ නැවුන්සුම් දේ මම මතක කරනවා ඔබට ඩ්‍රීම් ටෝන් නිෂ්පාදන පෙළ පිළිබඳ වැඩිදුරතරතුර දැනගන්නට දුරකථන අංකයන් 0.71 444 47 02 ඒ වගේම 0.71 444 47 03 ප්‍රේමසිරි මහත්මයා මේ අපි කොහොමද කෙනෙක් කොහොමද මේ ඩියෝඩ්‍රන්ට් එකක් නිවැරදිව භාවිතා කරන්නේ සමහරක් දෙනේ භාවිතා කරාට මේ නිවැරදි ක්‍රියාව අනුගමනය කරන්න නැති වෙන්න පුළුවන් සමහරක් විට විශේෂයෙන්ම ඩිම්ප්‍රොන් එකේ ඩිව්රෝල් එක භාවිතා කිරීම හරිම ලේසි පහසුයි අපි කලින් සඳහන් කළා වගේ ඉස්සල්ලාම කරන්න තියෙන තමන්ගේ හොඳට ඇඟපත සෝදගන්න සෝදගෙන හොඳට තෙත මාත්තු කරන්න තෙත මාත්තු කළා කිහිල ප්‍රදේශය කියන්නේ අත්යට ප්‍රදේශයේ හොඳට ඒක ගන්න. ගන්න එච්චරයි වෙන කරන්න දෙයක් නැහැ. ගත්ත ගෑවා. ඒක තමයි කරන්න තියෙන්නේ. ඉතින් මං හිතනවා විශේෂයෙන්ම අර බැක්ටීරියා ආසාදන කියන එක තැම්පත් වෙන්නේ නැහැ. ඒ තැම්පත් වුණොත් තමයි දුර්ගන්ධය ඇති වෙන්නේ. එතකොට අපිට අපි කෙරෙහිම ලස්සනක් සුවඳ දකින අපි ගාවෙන් අපිටම දැනෙන ඒ සුවඳවත් බව වෙනවයි කියන්නේ. එතකොට ඒක මට දැනෙන මං ගාව සුවඳයි කියලා ඒක තව කෙනෙකුට දැනෙන එක අසිරුකාරයක් නේ මේක නිමේෂයකින් යාට දැනෙනවා එහෙනම් මං හිතනවා අපි මේ ලෝකේ ලස්සන වෙනවා වගේම ලෝකේ අපි ලස්සන කරන්න ඉන්නවා වගේම ඉතින් මං හිතනවා අපි ලෝකයට මුහුණ දෙන්නත් ඕනේ ලස්සනට කියන එක මං විශ්වාස කරනවා ඉතින් මං හිතනවා ලංකාවේ ජීවත් වෙන හැම පුද්ගලයෙක්ම කාන්තා පිරිමි ભેදයෙන් තොරව හොඳට මතක තියාගන්න ඩිව්රෝල් එකක් භාවිත කරන්න අවශ්‍ය වෙනවා ඔව් ඒ වගේම තමයි ප්‍රේමසිරි මහත්මයා දැන් මමත් දැක්කා දැන් මේ රෝල් ඔන් එකේ තියෙනවා perfume plus deo කියලා මොකක්ද ඒකේ තේරුම ඒක තමයි වැදගත් මං කල් සුවඳවත් භාවය ඇතින එක එතකොට perfume එකක් තියෙන ඕන සුවඳවත් භාවය ඇති වෙන්න සමහර ඒ වගේ perfume එකක් නැහැ නමුත් මේ perfume එකේ සමට අහිතකරේවත් සමහර ඒවා තියෙනවා ටිකක් සැර වැඩි කයකට නමුත් මේක එහෙම එකක් නැහැ මේ ඩිම්රොන් එකේ ඩිව් රෝල් එකේ සමට හිතකර දායු perfume එකක් එක ඩිව් එකක් තියෙන ඒ නිසා ඊටාමත්ම මිනිස්සුරට හිතකර විදිහ තමයි මේක නිර්මාණය වෙලා තියෙන්නේ. ඉතින් මං හිතනවා ඊටාමත්ම ආඩම්බරයෙන් අපිට කියන්න පුළුවන්කම තියෙනවා ඩ්‍රිම්රොන් ඩිව් රෝල් එක අපි මිනිස්සුරට හිතකර ඊටාමත් සුවඳවත් භාවයක් ඇති කරන එකක් කියලා. ඒ නිසා වරද්දන්න නම් එපා. හැමෝම මතක තියාගන්න ඩිව් රෝල් එකක් භාවිතා කරන්න. හැබැයි තව එකක් කියන්න ඕන ශානි. දැන් සමහර අය ගෙදරට මේක ඩිව් රෝල් එකයි අරයි යන්නේ. මම ගාලා තව කෙනෙක් ගන්න හොඳ නෑ ඒක. තමන්ට තමන් විතරක් තියාගන්න ඒකත් කියන්න අවශ්‍ය වෙනවා. මොකද මේ ඩිව් රෝල් එකක් කියන්නේ තමන්ගේ පෞද්ගලික පරිහරණය සඳහා පමණයි. අපි perfume එකක් නම් මං ගහලා තව කෙනෙකුට ගහන්න දෙන්න බෑ. මොකද ඒක ස්ප්‍රේ වෙලා නෑ. මේකේම නෙමෙයි මේක ඇතිල් වෙනවා. ඒ නිසා තමන්ටම පමණක් පෞද්ගලික personal use එකට විතරක් මේක තියාගන්න. ඔව්. ඒ වගේම තමයි තවත් කෙනෙක්ට ප්‍රශ්නයක් වෙන්නට පුළුවන් ප්‍රේමසිරි මහත්මයා දැන් බොහෝ දෙනෙක්ට අර අපි කතා බහ කරා වගේ මේ රෝල් ඔන් එකක් භාවිත කරාම මේ අත්යට කළු පැහැගන්නුන. සමහරක් වෙලාවට දැන් අපි පෞද්ගලිකව දැකලා තියෙන වෙළඳපොලේ තියෙන නිෂ්පාදනවල මේ ඇඳුම් වල පැල්ලමක් ඇති වෙන්නේ නැහැ කියලා ගහලා තිබිලා ඇඳුම් වල පැල්ලම් ඇති වෙන අවස්ථා බොහෝමයක් තියෙනවා. අපි ඒ ගැන කතා බහ කරොත් ඒ වගේම තමයි ඩියෝ රෝල් ඔන් භාවිත කරන්න පුළුවන් මේ වගේ ගැටලු තියෙන හැම කෙනෙක්ටම. අනිවාර්යයෙන්ම. ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හැබැයි නිවැරදිව පාවිච්චි කරන්නයි අවශ්‍ය වෙන්නේ. විශේෂයෙන් කියන්න ඕන සමහර ඒවා ඔබ දන්නවා මෙහි බෝතලේ අරින්නත් බෑ ඩිව් රෝල් එක ගල් වෙලා තියෙනවා. සුදු පාටට කැඩි කැඩි යනවා. ඒ වගේම සමහර ඒවා තියෙනවා ගෑවහම ඇඟට දහඩියත් එක්ක උනා ගත්තට පස්සේ ඒ හරි කළු වෙලා යනවා පිච්චිලා යනවා දැවිල්ලක් ඇති වෙනවා. ඒතොර ඒ වගේ දෙයක් පාවිච්චි කරන්නත් හොඳ නෑ. ඒකත් හොඳමයි. දැන් මේක ගෑවට පස්සේ නිකන් කූල් ගතියක් තියෙනවා. ඒක හැමතෙ දැනෙනවා අපිට විශේෂයෙන් අත්‍යතර අපිට දැනෙනවා ඒක නිකන් කූල් ගතියක් තියෙනවා. ඒ ඉතින්දිම අපිට දැනෙනවා මේක සමට හිතකරයි කියන එක. ඒ නිසා හොඳමයි. මොකද ඩිම්රොන් ලංකා පෞද්ගලික සමාගමේ පර්යේෂණාගාරයේ පැය 24 පුරාම පර්යේෂණ පවත්වනවා. ඒ පර්යේෂණෙන් ලබා ගන්න ප්‍රතිඵලය ඒක යනවා ජපාන කින්දයි කකාගු ආයතනයට. ඒ ප්‍රතිඵලය නැවත ලංකාවට ආවට පස්සේ තමයි මේ නිෂ්පාදන පෙළ නිෂ්පාදනය කරන්නේ. ඒ තරම් ඉතාමත්ම හොඳ ගුණදායි. චානි දන්නවනේ අපේ ලංකාව මම හැමතිස්සෙම කියන එකක් තමයි මේ දූපතක් කියන එක. ඒ කියන්නේ අපේ රටේ දේශගුණික විපර්යාසයන් තියෙන ප්‍රදේශයක්. මුහුද අවට ගත්තාම ලවණ ප්‍රදේශය වෙදි, අපි රටේ උඩ පැත්තට ගත්තාම අධික උෂ්ණාධික ප්‍රමාණයක් තියෙන්නේ, රට මැද්ද ගත්තාම අධික සීතල දේශගුණයක් තියෙන්නේ. මෙන්න මේ හැම දේශගුණයකටම ගැළපෙන විදිහ තමයි මේක නිර්මාණය කරන්නේ. ඒක තමයි සුවිශේෂත්වය කියන්නේ. ඒ කියන්නේ ලංකාවේ ජීවත් වෙන ඕන පුද්ගලයෙකුට මේක පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි දැනගන්නට කැමති මේ අපි දැන් බොහෝ දෙනෙක්ට තවත් විදිහට හිතන්න පුළුවන්. දැන් අපි ගුණාත්මකභාවය ගැනත් කතා බහ කරමු. මෙහි අඩංගු දේවල් සහ මේ ප්‍රමිතිය ගැනත් අපි කතා බහ කරමු. මොකද ඩ්‍රීම් රෝන් ලංකා පුද්ගලික සමාගම කිව්වා බොහෝ දෙනෙක් දන්නවා සහ මේ වෙනකොට වෙළඳපළේ විශේෂ නාමයක් දිනාගෙන තියෙනවා. විශේෂ ජනප්‍රිය නිෂ්පාදනයක් බොහෝ දෙනා කතා බහට ලක් කරන සහ බොහෝ දෙනෙක්ට නිවැරදි ප්‍රතිකාර ලබා දෙන නිෂ්පාදනයක් විදිහට ප්‍රේමසිරි මහත්මිය අපි එහි නිෂ්පාදන තත්ත්වය ගැනත් අපි කතා බහ කරමු.
අපි දැන් මේ නිෂ්පාදනයට භාවිතා කරන හැම දෙයක් පිළිබඳවම අවශ්‍ය කරන හැම අමුද්‍රව්‍යයකටම ISO තත්ත්ව සහතිකය ලැබිලා තියෙනවා. ඒ වගේම GMP තත්ත්ව සහතිකයෙන් පිදුම් ලැබිලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි ශානි මේ නිෂ්පාදනයේ ලෝකයේ රටවල් 37කට යවනවා. ඒ කියන්නේ අපේ ශ්‍රී ලාංකීය අභිමානය කොච්චරද කියලා බලන්න අපිට ඒ රටවල් 37කට යම්කිසි රටකට යම්කිසි වෙන රටකින් නිෂ්පාදනයක් ගේනවා නම් ඒ රටේ තත්ත්ව සහතිකය ඕන. එතකොට අපිට මේ නිෂ්පාදනයේට රටවල් 37ක තත්ත්ව සහතික ලැබිලා තියෙනවා. එහෙනම් මං හිතනවා මේ වගේ සහතිකයක් ලැබිච්ච මේ වගේ සහතික ලැබිච්ච එකම නිෂ්පාදනාගාරය තමයි ඩ්‍රීම් රෝල් ලංකා පෞද්ගලික සමාගම කියන්නේ. ඉතින් ඒ නිසා ඉතාමත්ම උසස් අන්දමින් ඒ දේ තියෙනවා. ඉතින් මං හිතනවා මං ගොඩාක් ආඩම්බරයි. මං මගේ රූපලාවන් ජීවිතේට තව දවස් කිහිපයකින් වසර 38ක් ලැබෙනවා. ඔක්තෝබර් මාසේ 18 වෙනිදාට. ඉතින් මමත් හරි ආඩම්බරයි. මගේ විශ්වාසයත් ඒකයි. මේ රූපලාවන්‍ය කේශාලංකරණ ශේෂයේ ඉතාමත්ම සමට හිතකර වූ කොණ්ඩයට හිතකර නිෂ්පාදනයක් ඉතාමත්ම හොඳින් පර්යේෂණාත්මකව සිද්ධ වෙන නම් ඒ ඩ්‍රීම් රෝල් ලංකා පෞද්ගලික සමාගම. ඒ නිසා තමයි මම සමාජයට ඇහැලා මෙහෙම කතා කරන්නේ. ඕනම නිෂ්පාදනයක් මම පෞද්ගලිකව පාවිච්චි කරනවා. මම පාවිච්චි කරලා ඉවරලා තමයි කියන්නේ. මම දැනුත් පාවිච්චි කරලා ඉන්නේ. ඉතින් මම හිතනවා මගේ ජීවිතේ ලොකු අත්වලක් මගේ ජීවිතයටත් මගේ රූපය ආරක්ෂා කරගන්න ලස්සන තියාගන්න දැන් ඉතින් වයසට යනකොට අපි ඒව කරන්න එපා ටිකක් නේද? ඒ නිසා මම හිතනවා ඒ දේ ඉතාමත්ම වැදගත් වෙනවා. ඒ නිසා ඔබ කවුරු කොහොම කෙසේ පුද්ගලයෙක් වුවත් ඒ නිසා ඔබ හොඳට මතක තියාගන්න අනිවාර්යයෙන්ම තමන්ගේ ජීවිතයේ හොඳ පුරුද්දක් විදිහට මම මේ නැවත නැවත කියන්නේ හැම කෙනෙක්ම ලස්සනට සුවඳවත් භාවී ඉන්න අවශ්‍ය වෙනවා. ඒ නිසා හොඳට මතක තියාගන්න ඔබ ඩිම්රොන් ඩියුරෝල් එකක් පාවිච්චි කරලා මතක තියාගන්න. නම ඩිම්රොන් කියන එක හොඳට මතක තියාගන්න. මොකද ව්‍යාජ දේවල් අද වෙළඳ පොලේ තියෙනවා, නොඑක් දේවල් තියෙනවා. ඉතින් ඒ නිසා මේක ශ්‍රී ලාංකීය නිෂ්පාදනයක් විදිහට කටයුතු කරන්න පුළුවන්. ඒ විතරක් නෙමේ ශානි හැමතිස්සෙම දැන් කියන අපේ දුරකථන අංක ඔබට යම් හේකින් ඔබේ ප්‍රදේශයේ නිෂ්පාදන ගන්න හැකියාවක් නැතිනම් අපේ දුරකථන අංක වලට කතා කරන්න, කතා කරලා ඉවරලා අපි එවලෙම ඔබට සූදානම් ඔබේ ප්‍රදේශයේ ගන්න තියෙන තැන දැනුම් දෙන්න. අපේ ඉන්න ටෙක්නිකල් ටීම් එකක් ඉතාමත්ම කාර්යශූර. ඉතින් AI සූදානම් ඔබට අවශ්‍ය කරන සෑම ගැටලුවක් ප්‍රශ්නයක්ම ඉදිරිපත් කරන්න. කිනම් හෝ ප්‍රශ්නයක් ගැටලුවක් තියෙනනම් අපිට කතා කරන්න. ඔව් මතක කරගන්නම් දුරකථන අංකයන් ඔබට ඔබ ගැටලුවක් තියෙනවා නම් ඩ්‍රීම් රොනිෂ් පාදනය පිළිබඳව ඔබට කතා කරලා දැනගැනීමේ හැකියාව ලබා දීලා තියෙනවා. මම මතක කරගන්නම් දුරකථන අංකයන් ඔබට 0.71 444 47 02 ඒ වගේම තමයි 0.71 444 47 02. ප්‍රේමසිරි මහත්මිය අපි සඳහන් කරමු දැන් අපේ ඩ්‍රීම් රෝ නිෂ්පාදන ලබාගත හැකි ස්ථාන පිළිබඳවත් කෙනෙක්ට ගැටලුවක් වෙන්න පුළුවන් මට ලබා ගන්නට ඕනේ හැබැයි කොහෙන්ද කියලා. ඔව් අපේ සුපිරි වෙළඳ සැල් වලින් ෆාමසිස් වලින් ඒ විතරක් නෙමෙයි අපේ රූපලාවන්‍ය ගාරවල මෙහෙම තියෙන ගොඩ හරියක් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ ආයතන වලට ගියහම ඔබට ගන්න පුළුවන්කම තියෙනවා. බැරි වෙලාවකත් ගන්න නැත්නම් අර දුරකථන අංකයට කතා කරන්න හැකි ඉක්මනින් ඔබේ ළඟම තියෙන තැනට අපි ගෙනත් දෙන්න සූදානම් සිටිනවා. ඔබ ප්‍රවීණ රූපලාවන ශිල්පියෙක් විදිහට කෙනෙක්ට දෙන්නට තියෙන අවවාදය මොන වගේද? පිරිසිදුකම ගැන මේ සුන්දරත්වය තවත් වැඩි කරගන්නේ කොහොමද කියලා අපි අවසානයේ කතා කරමු. මේ ભેදයෙන් තොරව දෛනික ජීවිතයේ තමන්ගේ පිරිසිදුකම ඉතාමත්ම වැදගත් වෙනවා. මේ පිරිසිදුකම ආරක්ෂා කරගන්න මොකද අපි කියනවා දෛනික ජීවිතයේ තමන්ගේ රූසපුව ආරක්ෂා කර ගැනීමේදී 75%ක ප්‍රවණතාවයක් තියෙන සෞඛ්‍ය සම්පන්න ලෙස ජීවත් වෙනවා. එහෙනම් මේ සෞඛ්‍ය සම්පන්න ලෙස ජීවත් වෙනවයි කියන්නේ අපි දෛනික ජීවිතයේ කරන වැරදි තියෙන ගොඩාරියක්. අපි හරියට කොණ්ඩෙ පීරන්න දන්නේ නැහැ, හරියට ෂැම්පු එකක් තෝරගන්න දන්නේ නැහැ, හරියට ෆේස් වොෂ් එකක් තෝරගන්න දන්නේ නැහැ, හරියට මූණ පිහදාන දන්නේ නැහැ. ඒ වගේ ගොඩාක් දේවල් තියෙනවා. අපි ඉතින් විතින් විට මේ වැඩසටහන් තුළින් ඔබට පැහැදිලි කරනවා. අද අපි කියලා දෙන්නේ එකම දේ තමයි දෛනික ජීවිතයේ තමන් ලස්සන සුන්දරව සුවඳවත් භාවයෙන් ඉන්න නම් අනිවාර්යයෙන්ම දෛනික ජීවිතයේ හොඳ පුරුද්දක් විදිහට හොඳට ඇඟපත සෝදලා සුවඳවත් භාවය ඇති වෙන්න, දහඩිය ගඳ හමන්න නැති වෙන්න ඩියුරෝල් එකක් පාවිච්චි කරන්න. මම මතක් කරනවා ඔබට වැඩිදුර පුරුදු දැනගන්නට නැවත දුරකථන අංකයන් 0.71 444 47 02 ඒ වගේම තමයි 0.71 444 47 02. ඉතින් අද දවසේදී ඩ්‍රීම් රෝන් පිළිබඳ බොහෝ දේවල් කතා බහ කරා. ඔබතුමන්ට අපි සුබ ප්‍රාර්ථනා කරනවා. දැන් ඉදිරියේදී වසර ගණනක් සපිරෙනවා මේ රූපලාවන්‍ය ශාස්ත්‍රයේ. මෙම වැඩසටහන ඔබ වෙත ගෙන ආවේ